Music! You got it. Yeah. Woo! අපේ ක්‍රිකට් වෙනස් වෙලා තිබුණේ ඉස්සර නැව් නැගලා දැන් නම් අපහට එපා වෙලා පෙරහැර යන්නේ අවුට් වෙලා. Music! You got it. Come on boys, කොහොම හරි කඩමු. Yeah. Woo! මේවා දකින්නකොට දුකයි තමා මුරලිත් කිව්වේ බැහැ කියා මොනවා වුණත් අපි සනා නිසා මැච් එක බැලුවේ දිනයි කියා. Music! You got අනේ it. බලන්න මල්ලි අපි මැච් එක බලන්න කොච්චර දුර ඉඳන් ආවේ. කිලෝමීටර් 150 200. ඒත් මේ යාළුවාට ගානක් නෑ මල්ලි. දැන් විශේෂයෙන්ම කියන්න ඕනේ අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ඉතාමත් දක්ෂ අයුරින් ලෝක කුසලාන තරඟාවලියට සහභාගී වීමට නියමිතයි. ඉතින් එය නැරඹීමට ගුවන් ටිකට් පත් ලබා ගැනීමට මං ශ්‍රී ලංකා ටීම් එකට ආරාධනා කරනවා. අපි නම් බැලුවේ දිනයි කියා කට උත්තර දැන් නැතිම කළා ලසිත් ඇවිත් අපි ළඟ ඉඳලා වෙච්ච මහන්සිය වතුරේ ගියා. අයියෝ වෙච්ච මහන්සිය වතුරේ ගියා. අපේ ක්‍රිකට් වෙනස් වෙලා තිබුණේ ඉස්සර නැව් නැගලා දැන් නම් අපහට එපා වෙලා පෙරහැර යන්නේ අවුට් වෙලා.